Welcome to my YouTube channel. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. English from Europe, Europe ඉඳන් ඉංග්‍රීසි. ඉතින් ඔයගොල්ලන්ට මගේ channel එක ඔයගොල්ලෝ අද බලන කෙනෙක් නම් මම අනිවාර්යයෙන් මතක් කරනවා මාව subscribe කරලා bell icon එක click කරන්න. ඒත් එක්කම comment එකක් දාන්න අමතක කරන්න එපා. පාඩම හොඳයි නම් ඔයගොල්ලෝ දාන comment ඉතාම වැදගත්. ඒවා අපිට motivation එකක් දාලා තවත් අලුත් දෙයක් උගන්වන්න අපිට හැකියාව ලැබෙනවා. ඔයගොල්ලන්ගේ comment එකෙන්. ඉතින් අද ඔයගොල්ලොත් එක්ක අපි සාකච්ඡා කරන තවත් ඩයලොග් එකක්. ඉතින් ඩයලොග් මම ඊට කලින් කියන්න ඕන මගේ English from Europe YouTube channel එකට ඔයගොල්ලෝ log වෙලා ඒකේ playlist කියන කොටසට යන්න. ඒකේ playlist කියන කොටස click කරාම තියෙනවා playlist ගණනාවක්. ඒකේ ප්‍රධානම playlist එක තමයි English grammar. මෙන්න මේ English grammar කියන playlist එක යටතේ දාලා තියෙන video introduction video එක ඉතින් මුලින් ඉඳන් නරඹන්න. ඒ නරඹලා ඉතුරුව බලන්න කියන කාර්යය මතක් කරනවා. අද අපි සාකච්ඡා කරන ඩයලොග් එකක්. ඉතින් ඩයලොග් කොටස් තුනකට මම උගන්වනවා. simple dialogue, intermediate, advanced. simple dialogue අඩුම 100ක් 150ක් 200ක් මතකේ තියෙන්න ඕන. ඉතින් මම යනවා simple dialogue එකක් ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න. right. බලන්න ළමයි simple dialogue එක. එවන් can you sing songs? ඔයාට සින්දු කියන්න පුළුවන්ද? මේ can you sing song? ඔයාට සින්දු කියන්න පුළුවන්ද? why not? I can. ඇයි බැරි? මට පුළුවන්. What is your favorite song? මොකක්ද ඔයාගේ කැමතිම සින්දුව? What is your favorite song? මොකක්ද ඔයාගේ කැමතිම සින්දුව? මගේ දරු පැටව් අහසට. මගේ දරු පැටව් අහසට. Who is your favorite singer? කවුද ඔයාගේ කැමතිම ගායකයා? අසංක ප්‍රියමන්ත. My favorite singer is අසංක ප්‍රියමන්ත පීරිස්. නේ? My favorite singer is Rosan Fernando. Ne? My favorite singer is Chamarveer Singh. මම නම් ගොඩක් Chamarveer Singhට කැමතියි. නේ? තනමල්ලු වගේ අපේ පැත්තෙන් ආපු කෙනෙක්. right නේ? අසංක ප්‍රියමන්ත. then the නේ කොහොමද කියන්නේ? මගේ උගුරු ටික අමාරු ළමයි මොකද මම එක දිගටම රෙකෝඩ් කරන නිසා කොහොමද කියන්නේ? එතකොට කවුද ඔයාගේ ගායිකාව නේ? then the songstress කොහොමද කියන්නේ? ඔයාගේ ගායිකාව කොහොමද කියලා කියන්නේ කොහොමද? ඇන්ජලින් ගුණතිලක. දැන් බලන්න මම මෙන්න මේක ශබ්ද කරන විදිහ දාලා තියෙනවා මේ. song කොහොමද? songstress නේ ශබ්ද කරන විදිහ දාලා තියෙනවා. right. බලන්න දැන් ආයෙ පාරක් ඉක්මනට ඔයගොල්ලෝ චුට්ටක් බලන්න ළමයි. එක දිගටම කතා කරන අමාරුයි. බන ආයෙත් පාර songstress. ඔන්න මම ආයෙත් කියනවා. ඔයාට සින්දු කියන්න පුළුවන්ද? Can you sing songs? ඔයාට සින්දු කියන්න පුළුවන්ද? නේ? Why not? ඇයි බැරි? I can. ඇයි බැරි මට පුළුවන්. What is your favorite song? මොකක්ද ඔයාගේ කැමතිම සින්දුව? මගේ දරු පැටව් අහසට. නේ? මගේ දරු පැටව් අහසට. නේ? ඔබ ඇපල් මලක් වාගේ. නේ? හන්තානයට පායන සඳ. ඒත් එක්කම මේ කවුද? උභාරියා කියන්නේ හන්තාන සිහිනේ. නේ? Who is your favorite singer? කවුද ඔයාගේ කැමතිම ගායකයා? නේ? අසංක ප්‍රියමන්ත. My favorite singer is අසංක ප්‍රියමන්ත. එතකොට then the songstress. එතකොට ගායිකාව ඇන්ජලින් ගුණතිලක. ඇන්ජලින් ගුණතිලක. බලන්න. එතකොට මෙවැනි දේවල් ඔළුවේ තියාගෙන ඔයගොල්ලෝ යාළුවොත් එක්ක ප්‍රැක්ටිස් කරන්න ළමයි. මේ ප්‍රැක්ටිස් කරන එක ඉතාමත්ම වැදගත් දෙයක්. ඉංග්‍රීසි කතා කිරීමට ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා. දැන් බලන්න can මුලට අරගෙන දැන් මෙතනදී මේ කනේ can you sing songs. දැන් මෙතන උක්තේ වෙනස් කරන මේ can එකත් එක්ක ළමයි ඒක වචන බහු වචන ભેදකින් තොරව ඔයගොල්ලන්ට can එක දාන්න පුළුවන්. මේ මෙතනට I we you they boys girls වගේ ඕනෑම පදයක් දාන්න පුළුවන්. ඒක වචන බහු වචන ભેදකින් තොරව you දාන්න පුළුවන්. මතක තියාගන්න මේ උක්තයෙන් පිටිපස්සේ තියෙන ක්‍රියාපදය බහුවචන ක්‍රියාපදයක් තමයි දාන්න. මෙන්න මේ જાතිය ක්‍රියාපදයක් දාන්න. මොකද verb present plural. present plural ක්‍රියාපදයක් තමයි මෙන්න මෙතන දාන්න. ඒ කියන්නේ බහුවචන ක්‍රියාපදයක්. sing, come, dance, eat, go, write, run වගේ ක්‍රියාපදයක්. මෙන්න මේ ක්‍රියාපද පහෙන් බහුවචන ක්‍රියාපදයක් දාන්න ඕන. මේ ඒකවචන ක්‍රියාපදේ ඒක මතක තියාගන්න verb present s නැත්නම් present singular verb මෙන්න comes මේ present participle verb මිශ්‍ර ක්‍රියාව
ක්‍රියාපද ing එකතු කරන නිසා verb ing. නම තමයි present participle. මේ past simple verb අතීත සරල අතීත ක්‍රියාපදයට අපි කියනවා verb second verb කියලා. past participle ක්‍රියාපදයට අපි කියනවා verb third verb කියලා. මෙන්න මේ සාමාන්‍ය ක්‍රියාපදයේ මේ අවස්ථාව පළවෙනි අවස්ථාව කටපාඩම්, මෙන්න මේ දෙවෙනි අවස්ථාව කටපාඩම්, තුන්වෙනි අවස්ථාව කටපාඩම්. මේ අවස්ථා තුනෙන් අඩුම ක්‍රියාපද 3-4000ක්වත් ශිෂ්‍යයෙක්ගේ කටපාඩමේ තියෙන්න ඕන. පැහැදිලිනේ? right. එහෙනම් මේ can you sing song? can we sing song? අපිට සින්දු කියන්න පුළුවන්ද? can they sing song? ඒගොල්ලන්ට සින්දු කියන්න පුළුවන්ද? අපිට කියන්න පුළුවන් නේ? can he sing song? ඔහුට සින්දු කියන්න පුළුවන්ද? can she sing song? ඇයට සින්දු කියන්න පුළුවන්ද? can it sing songs කියලා මේක විවිධ ආකාරයෙන් භාවිත කරන්න පුළුවන්. අපි මේවා එකින් එක සාකච්ඡා කරනවා නේ. ඔයගොල්ලන්ට මේ ඉතාලම සරල කාරණාවක් මම මේ ඔයගොල්ලන්ට මතක් කරලා දුන්නේ. දැන් බලන්න. right. මේ අදාළ පාඩම් වලදී අපි මේ දේවල් සාකච්ඡා කරනවා. මම මෙතනදී මම ඩයලොග් එකක් විතර ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා. දැන් මේ ඩයලොග් නිතර බලන්න. මේ බලන්න. what is your favorite song? ඔයාගේ කැමතිම මේ ගීතය. අපිට අහන්න පුළුවන් what is your favorite TV channel? what is your favorite friend? නේ? අද ඔයාගේ කැමතිම යාළුවා. මේ කවුද? නැත්නම් ඔය what is your favorite movie? what is your favorite film? what is your favorite teledrama? ඒ වගේ දේවල් අහලා ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන්න පුරුදු වෙන්න. එහෙනම් අපි යනවා ළමයි අලුත් කොටසකට. ඉතින් ඔයගොල්ලෝ මතක තියාගන්න මගේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. English from Europe, යුරෝපේ ඉඳන් ඉංග්‍රීසි. මම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ට අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු හැටින් ඔයගොල්ලන්ට එන්න ඕන නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා ඒත් එක්ක මගේ paid class වලට මුදල් ගෙවා ඔයගොල්ලන්ට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට එහෙම ගෙවන්න අඩුපාඩුවක් තියෙනවා නම් කතා කරලා කියන්න මට ෆ්‍රී කාඩ් එකක් දෙන්න පුළුවන්. ඉතින් එවැනි ෆ්‍රී කාඩ් දීලා විශාල ළමයි ප්‍රමාණයක් ඉගෙන ගන්න. මම ක්ලාස් කීපයක් කරන්නේ. මම මගේ පශ්චාත් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න නිසා, ලංකාවෙන් පිට ඉන්න නිසා, යුරෝපේ ඉන්න නිසා, නෝර්වේ වල ඉන්න මේ වැඩ කටයුතු කරන නිසා මම කාර්ය බහුලයි. ඉතින් මට පුළුවන් අවස්ථාවක් තමයි මම මේ වීඩියෝ ගණනාවක් එක දිගට රෙකෝඩ් කරලා YouTube එකට දාන්න. ඉතින් බලන්න ෆ්‍රී ඔයගලන්ට මම YouTube එකේ ඉගෙන ගන්න අවස්ථාව සලසලා දෙනවා. ඉතින් ඊට අමතරව ඔයගලන්ට IELTS වගේ සහ O level A level වගේ විභාග වලට මේ විභාග ටාගට් කරලා අපි දේවල් කරනවා. ඉතින් ඒ වලට join වෙන්න කියන කාර්ය මතක් කරගෙන අපි අලුත් වීඩියෝ එකක් හම්බෙමු. English from Europe නේ. මම සමීර සඳරුවන්, තනමල්ල කොල්ලෙක්. යුරෝපේ ඉඳන්. ලංකාවේ අපිට නොමිලේ ඉංග්‍රීසි